ඇවන්ගාඩ් සමාගම ලංකාවේ නවීන අවියායුධ දරාගෙන හමුදා පුහුණුව සහිතව ක්‍රියාත්මක ආයතනයක්. එහි අධිපති නිශ්ශංක සේනාධිපති ජනාධිපතිවරයාගේ ඉතාම සමීපතම ගජේ ඔහු ජනාධිපති මාධ්‍ය ඒකකයේ විවෘත කරන දවසේ එතන ඉන්නවා. ඒ වගේම රංජන රාමනායක නිදහස් කරගන්න කලාකරුවන්ට පණිඩයක් දෙන්න ඉදිරිපත් වෙන නිශ්ශංක සේනාධිපති ජනාධිපති ලේකම් කාර්යාලයේ ජනාධිපති මන්දිරයේ තමයි ඔහු වැඩිපුර සැරිසරන්නේ. ඒ අනුව බැලුවට පස්සේ ජනාධිපතිවරයා සහ සේනාධිපති අතර ඉතා ළඟ සමීප සම්බන්ධයක් තියෙනවා. ඔහු යටතේ සේවය කරන පුහුණුව ලැබපු ආයුධ සන්නද්ධ කණ්ඩායමක් යොදවලා මේ ප්‍රහාරය එල්ල කිරීම පිටිපස්සේ ඊට විශාල සැලැස්මක් තිබෙනවා කියන එක තමයි අපේ සැකය තිබෙන්නේ. ඒ නිසා අපි පොලිස්පතිවරයාට කිව්වේ දැනටමත් මේ සම්බන්ධයෙන් කරන පරීක්ෂණ පිළිබඳව අපි සෑහීමකට පත් වෙන්නේ නැහැ. පොලිසියට මේ ගැන වද වෙන්න දෙයක් නැහැ. මොකද පුරවැසියන් විසින් අල්ලාගෙන පොලිසියට බාර දෙන ලද දෙදෙනා බොහොම පැහැදිලිව කියලා තිබෙනවා. ඔවුන් සේවය කරන්නේ කොහෙද, ඔවුන් සේවය කරන්නේ කාටද, ඔවුන්ට දේශීය දේශපාලන සම්බන්ධකම් මොනවද, ඔවුන් එව්වේ කවුද, අතට කීයක් දුන්නද, ඔක්කොම ටික ඔවුන් කියනවා. ඒ නිසා පොලිසිය දාලා තියෙන පැමිණිල්ලන්ව ක්‍රියාත්මක වුණා නම් සහ ඔවුන්ගේ කට උතර අනුව ක්‍රියාත්මක වුණා නම් මම හිතන්නේ පොලිසියට එච්චර මේ අමාරු නැහැ මේ පිළිබඳව හොයා බලන්න. ඉතින් අපිට පේන්නේ මෙය ඍජුවම ආණ්ඩුවේ දේශපාලන සම්බන්ධය සහිතව සිදුවෙන දෙයක් නිසා තමයි මේ පොලිසිය මන්දගාමී වෙලා තිබෙන්නේ කියලා. ඒ වගේම මම දැක්කා කැබිනට් ඇමති නාමල් රාජපක්ෂත් මේ සම්බන්ධයෙන් ප්‍රකාශයක් කරනවා. ඉතින් අපි ඒක ගැනනම් වැඩි වද වෙන්නේ නැහැ. මොකද නාමල් රාජපක්ෂගේ කෙරුවාව ගැනත් පහුගිය කාලේ ආරංචි වුණා. ඉතින් ඔහු දන්නේ නැහැ තමන්ගේ තාත්තව සත්කමකට රෝහල් ගත කරා කියලාවත්. ඔහු දන්නේ නැහැ තමන්ගේ තාත්තගේ account එකට මොකද වුනේ කියලාවත්. ඉතින් එහෙම පුතෙක් තමයි ඔය මේක පිටිපස්සේ මේ වෙන වෙන කට්ටි ඉන්නවද මේ ගරව මේවා කියන්න හදන්නේ. නමුත් අපි ඒ ගැන නෙවෙයි, අතට මේ රටේ පොලිසිය බාර පොලිස්පතිවරයා රටේ ජනතාවට විශ්වාසය දන්න නම් මේ පිටිපස්සේ හිටපු ඇත්ත සැලසුම් කරුවන් එළියට ගන්නට ඕනේ.